දුර්ලභ අඳුරනවද ඔයා? ඩේසි කියන්නේ ගොඩාක් දුර්ලභ කෙනෙක්. අන්න එයාගේ සීඩ් එකක් තමයි මේ තියෙන්නේ. ඩේසි එකේ ලස්සනම සීඩ් එකක්. මෙයා මල ලොන්ග් ටේල් එනවා. ඒ කියන්නේ මල දික් වෙලා කහ තැඹිලි රෝස පාට මලේ කොළ පාටින් තමයි ලොන්ග් ටේල් එක යන්නේ රේන්බෝ ෂේප් එකට. ඔයාට මෙන්න මේ ලස්සන මල් දෙකක් එක්ක ලොකුම ලොකු ගහ ගන්න පුළුවන් ඕනි නම්. මෙන්න මේ විදිහට තමයි කට් මුල් පද්ධතිය ඇවිත් තියෙන්නේ. ඒ වගේම හොඳට කට් කරන්නත් පුළුවන්, පෝච්චියත් එක්ක ගෙන්න ගන්න උනත් පුළුවන්. මල් දෙකක් එක්ක හරි ලස්සනට ඉන්නවා. ලොකුවට මලත් ඇවිත් තියෙනවා. ඒ නිසා ඉතින් ඇහැට පේන මල් හොයන අයෙකුට ඔන්න මිලදී ගන්න පුළුවන්. ඇත්තටම ලස්සනයි නේද? මල වෙනුවෙන් පර වෙන්න කිට්ටු වුණාම මේ විදිහට ලස්සනට ලයින් යනවා. හරියට ටෙක්ල මලේ ෂේප් එකට නේද? ඉතින් ඔන්න ඔයාට මේ සීඩ් එක තියෙනවා ගන්න පුළුවන්. රුපියල් 1500ක් විතරයි. කුරියර් කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඕනි නම් ඉක්මනටම මැසේජ් එකක් දාන්න අපිට 077 340 72 93 කියන WhatsApp number එකට. එහෙමත් නැතිනම් 077 960 72 93 කියන නම්බර් එකට. ඉන්නවා. දැන් මං ඔයාට කිව්වනේ මෙයා 1500යි ඩේසි සීඩ් එක. ඔයාට ඉල්ලන්න ඕන පළවෙනි ගහ කියලා. හරිද? ස්ක්‍රීන්ෂොට් එකක් හෝ පළවෙනි ගහ කියලා ඉල්ලන්න පුළුවන්. මෙයා දෙවෙනි එක. මෙයා ටෙක්ලා එකේ සීඩ් එකක්. හරි ලස්සනයි ජගුව ෂේප් එකකුත් තියෙනවා. ජගුව මලෙත් කොළ පාටින් මල හැදිලා මේ වගේ රතු පාටින් නේද ලයින් එකක් අන්තිමට එකතු වෙන්නේ. හැබැයි මෙයාගේ අර ටෙක්ලා මලේ ෂේප් එකම වගේ තියෙනවා. මොකද මේ තියෙන්නේ පොඩියට ලයින් පේනවද කොළ පාටින් ඉරි ගිහින් තියෙනවා ලස්සනට. ඉතින් මේ ගහ හොඳට කට් කරන්න පුළුවන්. වටෙන් පැලයකුත් තියෙනවා පේනවද? ඔන්න ඉතින් ගහ කට් කරනවත් එක්කම ඔයාට පැලත් දීලා තියෙන්නේ කට් කරන්න කලින්. ඉතින් මෙන්න මෙයත් රුපියල් 1500යි. ඕනි නම් ඉක්මනටම මැසේජ් එක දාගන්න WhatsApp number එකට. ඩේසි සීඩ් එක තියෙනවා 1500යි, මෙයා තියෙනවා 1500යි. ඔයාට කුරියර් කරලා ගෙන්න ගන්න පුළුවන්. ගෙදරටම පෝච්චියත් එක්ක වුණත්. ඉතින් ඒ නිසා ඉක්මනටම ඕඩර් කරන්න. ලස්සනම සීඩ් වර්ග දාපු සැනින් යනවා. ඊයේ දාපු සීඩ් වර්ග තුනම ඕඩර් වුණා. ඉතින් ඔන්න ඊට පස්සේ ගොඩක් අය ඉල්ලුවත් සමහර වෙලාවට එකම වර්ගයෙන් එක ගහයි නේද? ඒ සෙට් එකටම පිපෙන්නේ. ඉතින් එහෙම වුණාම දෙන්න විදියක් නැහැ. ඉතින් ලස්සන ඇන්තූරියම් වර්ග තමයි මේවා. මේ මල් ඔයා ළඟ විතරමයි තියෙන්නේ. මොකද සීඩ් වර්ග බෝ කරන කෙනා ළඟ විතරයි සීඩ් තියෙන්නේ. එයා අරගෙන ලස්සනයි කියලා හිතලා බෝ කරනවා නම් ඔයාට ඔයා ළඟ විතරක්ම තියෙන මල් වර්ග එකතුවක් හදාගන්න පුළුවන්. WhatsApp එක පැත්තට ඕඩර් එක දාගන්න. ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාට එක දවසකින් කුරියර් කරලා ඔයාගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මේ ලස්සන ඇන්තූරියම් පැළ..